ආදරය. සෙනෙහස දිය හැකි නම් ආදරෙන්, ආදරෙන් ගත හැකි නම් සෙනෙහස. ඒ සිත් තුළ ඇතිවන බැඳීම ආත්මීය බැඳීම. එය සදා සීපාවටත් පොදුයි. අධිෂ්ඨානය, වීරිය අත් නොහැර අමාරුම කාර්යයක් වුණත් තමන්ගේ යුතුකම සේ සලකා එය ඉටු කරන්නට ගන්නා උත්සාහය ඉතා වටී. එය තමාගේ පැතුමයි. බලා හිඳීම. මෙතරම් දුක්බර මොහොතක් ඇසට කඳුළු උනන ඒත් කඳුළු නොවැටෙන මොහොතක්. ඒ මොහොත අත්විඳ ඇති හදවතක් පමණි දන්නේ එහි ඇති වේදනාව. තනිවීම. අවට පරිසරය නොසන්සුන් වූ මොහොතක ගත සිත ගැහෙන හැටි, ගතට බය දැනෙන හැටි දැනෙන්නේ එයට මුහුණ දුන් අයෙකුගේ හදවතටමයි. නිසසල බව. නිදහසේ නිශ්ශබ්දව ඉන්නට හැකි පරිසරයක රංචුවක් ලෙස වුවත් සිටිය හැකියි. තමන්ගේ පාඩුවේ සිටී නම් එම වටපිටාවද නිසසලව බලා හිඳී. සැකය. සැක සංකාවක් ඇති වුවොත් ගන්නා ආහාරය පවා රිසි සේ ගත නොහැකි. ගැහෙන සිත සැකයක්ම උපදවයි. අවදානම. පනින්න පෙර සිතා බැලීම වටී. කළ යුතු දේ ගැන හෙමින් හෙමින් කල්පනා කරගත්තා නම් තමන් අමාරුවේ නොවැටේ..